කුලියට සිටතෙනි යන්න කියලා පොලිසියට මේ අතරේ කුඹුක් කැටේ මිනිස්සු කෝටි 3ක් එකතු කරලා අලුත් පොලිසියක් හදලා දීලා තියෙනවා කුලියට සිටතෙනි යන්න කියලා කුඹුක් කැටේ මිනිස්සු කෝටි 3ක් එකතු කර අලුත් පොලිසියක් හදයි ඉතින් මේකට සහයෝගය ලබා දීලා තියෙනවා මැල්සිරිපුල විමලරත්න ස්වාමීන් වහන්සේ ජීවන බේක් හවුස් අධිපති ජීවන දේශප්‍රිය මහත්මයා එවැගේම නව නියෝජ්‍ය පොලිස්පති පුල් චන්දන ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක රොෂාන් චන්දන යන මහත්වරුන් ඇතුළු පිරිසක් මේකට එකතු වෙලා තියෙනවා ඒ ගමේ ජනතාව වර්තමාන පොලිසියේ ඇතැම් නිලධාරීන්ගේ ක්‍රියාකලාපයේ හේතුවෙන් ජනතාව ඒ කෙරෙහි අප්‍රසාදය පළ කරද්දී තමන්ගේ ගමට පොලිස් ස්ථානයක් ඉදිකර දුන් අපූර්ව පිරිසක් පිළිබඳවයි කුරුණෑගල දිස්ත්‍රික්කයේ කුඹුක්කැටේ ප්‍රදේශයෙන් මේ ආකාරයට වාර්තා වෙන්නේ කෝටි 3ක මුදලක් එකතු කරලා මේ විදිහට ශ්‍රමදායකත්වයක් ලබා දීලා මේ මිනිස්සුන්ට පුළුවන් වෙලා තියෙනවා පොලිසියට තැනක් හදලා දෙන්න. ඉතින් මේ මිනිස්සුන්ට හොඳ සාමකාමී තැනක් හදන එක පොලිසියේ වගකීමක්.